මෙතන දෙන්නකො ඉවරයිනේ ගන්න බෑද මෙතන? අඩේ ඉතින් යන්න ඈ? අර පැත්තට. ඒ කියන්නේ මෙතන තියෙන තැනින් ගන්න බෑද? ඔයාට මං කියන දේ තේරුම් ගන්නකෝ. අනේ මිනිස්සු බලාන ඉන්නවා පුතේ. හරි ඉතින් මෙතනින් ෆෝන් එක නෑ නෑ ඔයා ඇතුළට යන්නකො මෙයත් එක්ක. කොහෙටද? අර ඔයා යන්න කියන ආ යතුරු දෙන්න බයික් එක. නෑ නෑ මම යන්නේ. හරි බයික් එක. මේ ළමයි දාලා මම යනවද? ඔයා මේ ළමයි මම දාලා යනවද? ඒව මං දන්නේ නෑ ඉතින්. අනේ මං දන්නේ නෑ. ආ අර පැත්තට යන්න බෑ. ආ අර පැත්තට. ෆෝන් එක දෙන්න දෙන්න. පිස්සු අඩේ. යන් ඔයාලා ෂොප් එකට නැත්තම්. ඔව්. ඔව් කියන්නේ. මායි හතරක් පුතා මේ. ඇයි අතින් අල්ලන්න එපා. අපා මගේ අත පයින් අල්ලන්න එපා. කියන්න. පයින් ඔව් නෙමෙයි. ඔව්. මේ අවට මිනිස්සු ඉන්නවා. ඔව් ඉතින් ෆෝන් එක දෙන්න ඉවරයිනේ කේස් එක. ඔයාගේ එක දෙනවා. ඔව්. හරිද? ඔයා මෙතනින් අර පැත්තට යන්න අපි. ඇයි දන්නවද මෙතන ඔයා මගෙන් ගත්ත A05 එක දෙනවද? ඔව්. ඈ ඔව්. දෙන්නකෝ. අඩේ මෙතන දෙන්න නැතුවනේ මේ දඟලන්නේ ඔයාට. ඔයාට දෙන්න ලැජ්ජ වෙන්නනේ නැතුවනේ. ලැජ්ජ වෙන්නේ නැතුවනේ. කෑ ගහන්නේ අපි හොරුනේ. යකෝ ලස්සනට මේ ගවුම් ඇඳගෙන මේ මම කියලා අර පාරට යල්ලු. අර පාරට කියලා හැමිනියන් තොපි දෙන්න. බලන්නකෝ දෙන්න කුත්ති. හොරකම් කරලා ඉවරලා බලන්නකෝ බලන්නකෝ කියන්නේ ඉන්නේ. ලැජ්ජ නැති යකෝ. ඇඳුම් ගලවලා කවුම් එක හෙළුවේ හෙළුවෙන්. තෝ කෙල්ලෙක්ද? සුදට සුදේ ලැජ්ජ නැති යකෝ හොරකම් කරන්න. අර මේ කඩ තියෙනවා කඩවල වැඩට බලයන්. ආ යන් අපි අර මේ DSC ඔය DSC එකට යනවා රේත් නෑ නෑ ඉතින් මෙතන කෑ ගහන්න ඕනේ නෑනේ පොලිසියෙන් යන්නකෝ. ආ දෙන්න. දෙන්නනේ හැදුවේ දෙන්න දෙන්න ඉතින් කොහේ යන්න නම් හදන්න එපා පුතේ ඈ. යන්නේ යන්නේ. ඇයි යන්නේ? ඈ. ඔව් ඔව්. මේ ලස්සන ගෑනු පට්ට හොරු ගවුම් ඇඳන් එන්නේ. ඒ ගන්න එපා බං. ඒ ඇතුළට ගන්න එපා හොරු හොරු. ඇතුළට ගන්න එපා. හොරු ගන්න එපා බං. මේ ලස්සන ඇඳගෙන මාල දාගෙන ඉන්නේ පට්ට හොරු. ගමුල්ලේ මේ බයික් එක. මේ කොයි නංගි නංගි කොහෙටද යන්න ඕනේ ෆෝන් එක දෙන්න? කලන්ත එනවද? මේ මෙතන බිම ඉඳ ගන්න. කියනවා ගැහුවා කියලා අය. ගැහුවා කියලා මම මේ ඉන්න ගැහුවා කියලා දාන්න නඩුවක් දානවා ලොවේ. ගැහුවා කියලා මට නඩු දාන්න තොපි දෙන්නම දාන්න නඩුවක්. පොඩි යාළුවා උඹේ මූණ පේනවා මේ වීඩියෝ එකට. හරිද? පොලිසිය යන්න කලින් පොලිසිය ගෙන්නුවා. ඒ සෝ කේස් එක තිබ්බ එක. පොඩි ඔයා අයියා එහෙම කරන්න ආ කරන්න එපා දෙන හුත් ටික කන පොඩි වෙන්න බලපන්. මේ මෙහෙම බලන්. ඔය අනිත් පැත්තට අනිත් පැත්ත ෆෝන් එක වට්ටන්න එපා. ආ මේ බඩු ෆෝන් හොරු. මෙන්න ෆෝන් හොරු. මූණ පෙන්නන්න මූණ නංගි මූණ පෙන්නන්න අම්මට සිරි. මේ ෆෝන් හොරු. නෑ නෑ මේක මගේ එමි අයියා මේ මේ එමියක්ද මේ? මේ පාවිච්චි කරන්න බෑ ඔය ෆෝන් මේ වැඩක් නෑ කියලා. ඒ වැඩක් නෑනේ මේ මේ A05 මෙන්න A05 බඩු. මෙන්න A05 බඩු. මෝටරෝලා. ඔව්. හරියන්නේ නෑ නේද බබා? ආන් එන්න ගන්න හරි. අන්න එන්න ඔව් ආන් එන්න. මේ නංගි යන්නේ කන්නේ කපලා හදනවා අපි. මදද? ඔව්. අර කණු එකක් ගත්තා ඔයාගේ. ඔයා ඔයාගේ ෆෝන් එක ඔයා බේරගන්නේ කොහොමද? යකෝ මෙහෙම වැරදි. එයා වුණත් පොඩි වෙන්න නැත්තම් මගේ ගවුමක් ඉඳගෙන. පොඩි පිට හොරකම් කරලාද ඔයා? ඔව් බං. පුළුවන් අර. වහන්සේලා පිළිබඳ ස්වාමීන් වරුණේ තථාගතයන් වහන්සේගේ අසිරිමත් සම්පූර්ණ සිහිය ලස්සන කෙල්ලෙක්. ඒකට කියන්න අහුව මොකද්ද කියලා මම පස්සේ මට කියන්න තේරෙන්නේ නෑ. මට සැබරි කියලා ඔබ දන්නේ නෑ. කියන්න එපා ඒක. පට්ට හොරෙක් මේ කවුද අක්කද? පට්ට හොරු දෙන්නෙක් මේ. කවුරු අර පොඩි කොල්ලා. පොඩි කොල්ලා බං එහෙම කරන්න එපා ඔය. අපි බලපන් කොහොමද කියලා. කොල්ල බලපන් පොත. සම්පූර්ණයෙන්ම කී බබා? ඈ කියලා නෑ දෙකේ ෆෝන් පොඩ්ඩක් ෆෝන් එක හොරකම් කරලා. අක්කා ඉන්නේ ඔයා. අනේ කලින් එන්න කිව්වේ අර. අනේ හැරෙන්න හැරෙන්න බං. ආ බලයන්කෝ. ඔව් මුත්තු ආ ලස්සනයි බං. වීඩියෝ කරනවා. පොස්ට් එක දානවද? හරි ඊට බලයන් බෝ එක ළඟට යන්න. බලයන් පුත්තෝ. නෑ. ෆෝන් කඩේ ගන්න. ෆෝන් කඩේ කරන් මල බලන්න දෙන්න. ඉතින් ඇත්ත ඔක දැන් මේ කවුන්නත් කීයක්ද කියන්නේ..